ඔබත් ලිංක් සුදන්තවලි මදත් මදින්න කට පරිසං කරගත්තොත් අපි පරිසං. ERC සහ PDCC තාක්ෂණයෙන් කොළපාට ඇසුරු මේන ACL Energy Saving Cable ඔබේ විදුලි බිල අඩු කරයි. අපි යහපාලන ආණ්ඩුව යටතේ අපි රණින් වික්‍රමසිංහ මහත්තයා යටතේ හිටියා. එතකොට අනුර කුමාර දැන් ඔය ප්‍රධාන චෝදනාව කරන්න දැන් ඔය අනුර කුමාර පාර්ශව වෙන්නේ. ඉතින් ඒගොල්ලෝ චන්දික බණ්ඩාරනායක මැතිණියගේ කාලේ ඒ ආණ්ඩුව යටතේ හිටියා. එතකොට දැන් මම දකින්න මේ අසාධාරණය මට කියන්න ඕනේ. දැන් මේ පැත්තක වග කිව නොයුතු අපිට චෝදනා කරලා අපිවත් අර කුණු මල්ලට කුණු පෙට්ටියට දාන්න කතා කරන එක ගැන මම බලවත් කනගාටුවකින් ඉන්නේ. මොකද අද මේ ආර්ථිකයේ බිඳ වැටුනේ. මේ ආර්ථිකයේ බිඳ වැටුනේ අපි හිතමු 77 ඉඳලා පාලනය කරපු පාලකයන්ගෙන් හරි කාගෙන් හරි ඒක පාලක කණ්ඩායම් වලින් කියලා අපි හිතමුකෝ. එහෙම හිතනකොට දැන් ඔය මේ චෝදනාව කරන මේ අර ඒ කුණු වලින් ගොඩට වෙලා චෝදනාව කරන ඔය ජනතා විමුක්ති පෙරමුණේ කට්ටිය චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණියට ඡන්දෙ දෙන්න කියලා සමාජයට නිර්දේශ කරපු කට්ටිය. චන්ද්‍රිකා මැතිණිය 97/1994 ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙනකොට තමන්ගේ ජනාධිපති අපේක්ෂකයා ඉල්ලාස් කරගෙන චන්ද්‍රිකා බණ්ඩාරනායක මැතිණියට ඡන්දය දෙන්න කියලා ජනතාවට නිර්දේශයක් එතුමිය පිළිබඳව මේ සහතිකයක් නිකුත් කරලා ජනතාවට පොරොන්දු වෙච්ච කට්ටිය. එතකොට 2005 මහින්ද රාජපක්ෂ මහත්තයා තාරාර සුනාමි චෝදනා එල්ල වෙලා තියෙද්දිත් චන්ද්‍රිකා බණ්ඩාරනායක නෝනා ඒ වෙලාවේ මහින්ද රාජපක්ෂ මහත්තයා ජයග්‍රහණ කරනවා දැකීම සඳහා ලොකු කැමැත්තක් නොතිබුණු වෙලාවක මහින්ද රාජපක්ෂ මහත්තයාව කරේ තියාගෙන ජනතාවට නිර්දේශ කරලා මෙයා තමයි හොඳ මෙයා තමයි ඕන කියලා ඒ සහතිකය දීලා මහින්ද රාජපක්ෂ මහත්තයාව කරේ තියාගෙන ගිය කට්ටිය. 2010 සරත් මහින්ද රාජපක්ෂ මහත්තයාව බිමින් තියලා සරත් පොන්සේක මහත්තයාව කරේ තියාගෙන සරත් පොන්සේක මහත්තයාට ඡන්ද දෙන්න කියලා නිර්දේශ ඉදිරිපත් කරපු කට්ටිය 2015 ආය සරත් පොන්සේකව බිමින් තියලා මෛත්‍රීපාල සිරිසේන මහත්තයාව කරේ තියාගෙන ගිහිල්ලා එතුමාට ඡන්ද දෙන්න කියලා රටෙන් ඉල්ලීමක් කරපු රටන නිර්දේශයක් දුන්න කණ්ඩායම. එතකොට මේ කලින් කලට පහෙන් පහට හෝ අවුරුදු 5-10 හෝ ආණ්ඩු කරපු කණ්ඩායම් අතින් මේ ආර්ථිකයට විනාශයක් සිද්ධ වෙලා තියෙනවා නම් ඉතින් ජනතා විමුක්ති පෙරමුණත් වාගේ කියන්න එපා. ඒගොල්ලොනේ මේ පාලකයන්ට දෙන්න කියලා ජනතාව ඉස්සරහා මේ නිර්දේශය දීලා තියෙන්නේ. එතකොට කොහොම දැන් ඉතින් එතනදි මම ඒකයි කියන්නේ මේ සමග ජන බලවේගය කොහොමද ඒ කුණු කූඩට දාන්නේ? ඔබතුමා ජනතා විමුක්ති පෙරමුණ සම්බන්ධයෙන් ජනාධිපතිවරණයෙන් අනතුරුව 22-23 වගේ දිනවලදී වෙන්න පුළුවන් යම් ක්‍රියාකාරකම් සම්බන්ධයෙන් බරපතල චෝදනාවක් කරා මැතිවරණ රැලියකදී ඒ හා සමාන කතාවක් පාර්ලිමේන්තු මන්ත්‍රී මලිවිරංශ මහතාත් සඳහන් කළා. ඇයි ඔබ එහෙම කියන්නේ? ඔබට මොනවද තියෙන සාක්ෂි සහ මොනවද ඔබ දන්නේ කියන? ඔව් දැන් මම කරපු කතාවක් සම්බන්ධයෙන් ඒගොල්ලෝ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට පැමිණිල්ලකුත් ඉදිරිපත් කළා තියෙනවා. මගෙන් එතුමාලා කැඳවල ඇහුවොත් මම කියන්නේ ගමකට වල්ලලියෙක් පැන්නොත් ඒ පණින එක මම දැක්කොත් මම ඒ ගමේ අයට දැනුම් දෙනවා ඔන්න වල්ලලියෙක් පැනලා ඉන්නවා එළියට බහින්න එපා පරිස්සම් වෙන්න අන්න වල්ලලියෙක් ඇවිල්ලා. එතකොට රටේ නමගිය හොරෙක් හිරගත වෙලා ලබිතම ලබන සතියේ ඔහු නිදහස් වෙලා එනවා කියලා. ඒ එන බව මම දන්නවා නම් මම කියනවා අපේ ගමේ මිනිස්සුන්ට අන්න අර හොරා අන්න නිදහස් වෙලා එනවා. ඒ හින්දා දැන් ඔන්න ගෙවල් දොරවල් ටික බඩු මූටු ටික පරිස්සම් කරගෙන ඉන්නලා මේ හොරා එනවා. අපි හිතමු යම් LTTE ආයේ නැවත නැගිටීමක සංඥාවක් දැනෙනවා කියලා බුද්ධි තොරතුරක් ලැබෙනවා කියලා. එහෙමනම් අපි කියනවා ඔන්න ආය ආපහු අර භයානක LTTE ආයේ හිසෝසවන්න හදනවා පරිස්සම් වෙලා කියලා කියනවා. ඉතින් ජනතා විමුක්ති පෙරමුණේ ඉතිහාසය ගත්තහම ඔවුන්ගේ පෙර හැසිරීම් ගත්තහම බෙලි කපලා වැටවල් වල ගහපු ඉතිහාසය ගත්තහම බස් ගිනි තියපු දීපල ගිනි තියපු ඉතිහාසය ගත්තහම ඊගාවට අර අරගලේ සිද්ධ වෙච්ච 9 වෙනිදා ඒ සිද්ධ වෙච්ච ක්‍රියාකාරකම් ගත්තහම ඒ ගිනි තැබීම් ගත්තහම එතකොට ඊගාවට හඳුන්නේ නැති මහත්තයා පාර්ලිමේන්තු වටලලා
පාර්ලිමේන්තුව ගිනිතියන්න ඒකට නායකත්වය දුන්න කාරණා පිළිබඳව ගත්තාම. එතකොට විවිධ අවස්ථාවල ලාල්කාන්ත මහත්තයා කරන භයානක ප්‍රකාශ ගත්තාම. එතකොට වැඩිය දෙයක් ඕනේ නැහැ දැන් මේ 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 තම යම් යම් රූපවාහිනී නාලිකා සඳහා කරන තර්ජන ගත්තාම ඈ එතකොට සමහර වෙලාවට අපිට කාර්යාල වලින් ආණ්ඩුවේ කාර්යාල වලින් ආරංචි වෙනවා අපේ පාක්ෂිකයෝ කියනවා මේගොල්ලෝ දැනටමත් ආණ්ඩුව අරගෙන වගේ ඉන්නේ දැන් අපිට තර්ජනය කරනවා 21 වෙනිදායින් පස්සේ අපි උඹලව යවන තැන් ඒගොල්ලෝ මාරු කරන තැන් ඒගොල්ලන්ට කරන දේවල් ගැන අපේ ආයෝ බය කරනවා එතකොට ගමේ නඩු ටික ඒගොල්ලන්ගේ කවුරු හරි ඒ අධිකරණ බලයකින් නඩු ටික අහනවා කියනවා ඉතින් මේ වගේ විවිධ ප්‍රකාශ අතීත හැසිරීම් වර්තමානයේ කරන අර ග්‍රාමීයව කරන ඒ ඒ තර්ජන තවත් විනාඩි 3ක් තිබෙනවා ඉතින් ඒ වගේ දේවල් එක්ක මම මේ ප්‍රකාශය කළා ඉතින් මේ ප්‍රකාශය කරන්න බැරි නම් ඉතින් මට දැනෙන දේ මට හිතච්ච දේ තමයි මම මේ කළේ ඉතින් ඒ නිසා මම හිතන්නේ ඒකට ජනතා විමුක්ති පෙරමුණේ කණ්ඩායමට ලොකුවට හිත රිදිලා තියෙනවා කියන එක මට පේනවා ඉතින් ඒක මම කිව්වේ දැන් අපි එකපාරක් රැක වලක වැටිලා ඉන්න ජනතාවක් එතකොට නොදන්න වීරයෙක්ව ලොකුවට පුම්බලා ගෝඨාභය රාජපක්ෂ කියන චරිතය ලොකුවට පුම්බලා මේ රටේ ඔටුන්න 69 ලක්ෂයක ජනවරමකින් එතුමාට දුන්නා. අලුත් වෙනසක් බලන්න තමයි ওই විදිහටම මේ විදිහටම දුන්නේ. හැබැයි ඒ වෙනස ඒ කරන්න ගිය වෙනසේ ආධිනව තමයි අපි අද මේ භුක්ති විඳින්නේ. රුපියල් 10ට 11ට බිත්තරේ කාපු ආර්ථිකයක ඉඳලා රුපියල් 75කට 80 රුපියල් 45කට 50කට බිත්තරයක් කන ආර්ථිකයක් දක්වා අපි අපේ ආර්ථිකය අකුලා ගත්තා. මේ සමස්ත භාණ්ඩ හා සේවාවන් සහ අවශ්‍යතාවයන් සහ අපේ පාරිභෝජනයන්හි අපි භුක්ති විඳින සියලුම අසීරුතාවයන් ඒ ගත්ත ඒ වැරදි තීන්දුව නිසා තමයි අපි මේ භුක්ති විඳින්නේ. ඉතින් මෙතනත් මේ ලස්සන කතාවට වශී වෙලා ලස්සන කතාවට රැවටිලා ආවේගශීලී වෙලා අපි අර රැවටිච්ච වලේ දවල් අපි වැටෙනවා නම් අර යාන්තම් මේ වල කටක තියෙන ආර්ථිකය අවසන් වෙන අරිපතම යාන්තම් මේ වල කටක තියෙන ආර්ථිකය ආපහු මේක බිමට වැටුනොත් ඒක මං හිතන්නේ අපිට විතරක් නෙමේ මතු උපදින අපේ දරු අනාගත දරු දැරියන්ටත් විශාල ගොඩන් ගත නොහැකි අපරාධයක් අසාධාරණයක් කරනවා කියන එක තමයි මම දකින්නේ. ඉතින් ඒ නිසා තමයි මම මේ ජනතාවට කියන්නේ රෑ වැටිච්ච වලේ දවල් වැටෙන්න එපා කියලා මම ජනතාවට කියන්නේ ඒ නිසා.